වරදක් වෙලා තියෙනවා. ඒක බරපතල වරදක්. අපි ඒක බාර ගන්නවා. හොඳයි, නියමයි. ඒක තමයි වෙන්න ඕන දේ. වෙන්න දේ නැත්තම් උද්දච්ච කතා, පම්පෝරි කතා, මහන් තත්ත කතා කියන්න නෙමෙයි. ඔව්, අපිට වැරදුනා. අපි සියල්ල දත් නෙමෙයි. අපිටත් වරදින්න පුළුවන්. අපිත් මිනිස්සු. නැත්තම් මිනිස්සු කියයි ඇප් එකෙන් ආවේ මාළු ඉන්න තැන කියන්න, අන්තිමට ලින්ක් එකෙන් පෙන්නුවේ වෙබ්සයිට් එක. කෙසේ වෙතත් දැන් කියන්නේ කුමන්ත්‍රණයක් හැදුවේ කවුද? අපි ප්‍රින්ට් කළේ කවුද? ප්‍රූෆ් බැලුවේ කවුද? ට්‍රේන් කළේ කවුද? වැඩේ කාගේද අපේ? හැබැයි දැන් කුමන්ත්‍රණයක් කියලා හොයනවා. පිටු 4,00,000 ගැලෙව්වම 8යි. ඒ 8 කාටද? ඒ 8 අපි 159 දෙනා බෙදාගමුද? 159යි කදිරගාමේ පරම්පරාවයි පඳුරකට ගැහුවත් වෙසුනේ ප්‍රොෆෙසර්ස්ලා, ඩොක්ටර්ස්ලා, ලෝයර්ස්ලා, සයන්ටිස්ට්ලා කරන්න පුළුවන් කියලා කිව්වේ එකම එකයි අන්තිමට ඒකත් කොලා වල් පැල මල් පැල වුණා. ඊට පස්සේ පෝය 14කට පස්සේ උනේ අන්තිමට තිරිවාන ගල් යට ගියා, ගොමරිටි මතු වුණා. යමු ඊයේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවට. කොහොමෙන් කොහොමෙන් ඇප් එකෙන් මාළු ඉන්න තැන පෙන්නුවා, වෙබ් එකෙන් ලින්ක් එකෙන් වෙබ් එක පෙන්නුවා. කමක් නෑ. දැන් මොකෝ කරන්නේ? පොතේ කොළ ඉරලා බෙදනවද? එහෙම නැත්තම් ඉරාගෙන පාඩම් කරන්න කියලා දරුවන්ටම කියනවද? පිටු ගැලවුණා. ඊට පස්සේ අපේ කලිසමුත් ගැලවුණා. නිදහස් අධ්‍යාපනයේ පියා කන්නංගර මහත්තයා, ප්‍රතිසංස්කරණයේ දුව මැඩම්, පොත කොමිසමේ ප්‍රින්ට් කළේ NI එකේ කොළ ගලව ගත්තේ අන්තිමට දරුවෝ. රනිල් හිටපු ජනාධිපති ඇතුළට ගියේ මිලියන 16කට. මතකනේ? ගලවන්නේ කොළ 4,00,000යි, පිටු 8,00,000යි, කොළ ප්‍රින්ට් කළෙත් අපේ සල්ලි වලින්, ගලවන්නෙත් අපේ සල්ලි වලින්, ඇතුළට ළමයි යන්නේ කාගේ සල්ලි වලින්ද? මේ ඇත්තටම කෝ ජොනි? ට්‍රම්ප් මහත්තයා නම් මදුරුවෝ ඇල්ලුවා. අපි තාම ජොනි හොයනවා. අපිත් දැක්ක ඒ වගේ මෙහුන් දෙකක්. අපේ ඔළුගල සර් පද්මය අල්ලනවත් දැක්කා. ඊට පස්සේ ඉෂාරා සෙව්වන්දිත් අල්ලනවා දැක්කා. ට්‍රම්ප් ඒවයින් ඩෙල්ටා එක, ඩෙල්ටා ටීම් එක ඒවයිනුත් මොන හරි ඉගෙන ගත්තද කියන්න දන්නේ නෑ. කෙසේ වෙතත් ට්‍රම්ප්ගේ ටීම් එක මදුරෝ ඉන්න තැනට එනකොට මදුරෝ දන්නෙත් නෑ. මදුරෝ ඇහුවත් දන්නේ නෑ. ට්‍රම්ප් සර් ඔයා කවදා හරි දවසක මාව හොයාගෙන එනවයි කියලා මම දැනගෙන හිටියා. ට්‍රම්ප්ගේ ආර්යාව මදුරෝගේ ආර්යාව කිව්වත් දන්නේ නෑ. ඇමරිකාවේ නිව්යෝක් වලටද යන්නේ මට මගේ මේකප් බෑග් එක දෙන්න ට්‍රම්ප් සර් කියලා කිව්වද කියන්න නම් දන්නේ නෑ. තොරතුරු එයි තව ටික දවසක් යනකොට. තවත් සටහනකටම අවධානය යොමු කරමු. ඇමරිකානු ආක්‍රමණය තරයේ හෙළා දකිනවා. ජනතා විමුක්ති පෙරමුණ කියනවා ඇමරිකාවට එහෙම කරන්න බෑ. වෙනිසුවෙලා වෙනුවෙන් ජවිපෙ පෙනී සිටි ජවිපෙ ප්‍රධාන ලේකම් ටිල්වින් සිල්වාගේ ප්‍රකාශය මාධ්‍ය නිවේදනයේ සිංහලෙන් නේද ඇරියේ? ඈ දන්නවනේ. එක්කෝ ට්‍රම්ප් බය වෙලා මදුරෝයි ආර්යාවයි ආයි වෙනිසුවෙලාට බාර දෙනවා. එහෙම නැත්තම් ඔපරේෂන් ඇබ්සලියුට් රිසොල්ව් ඊළඟ එක ලංකාවට එනවා. දෙකෙන් එකක්. සිංහලෙන් නේද ඇරියේ?.